Welcome to EPL channel. Paid promotion effectiveness. Paid promotion වලින් කොච්චර effective ද? ඒ කියන්නේ eBay එකේ දාන අපි promotions. ඉතින් මේ promotions ගැන ගොඩක් කතා කරලා දිනවා promotion දාන්න එපා කියලා මම ගොඩක් වෙලාවට කියනවා. හැබැයි ගොඩාක් කට්ටිය කරනවා. හැබැයි ඒකේ effective එකක් තියෙනවා. දැන් ඔයා නිකන් හිතන්න ගිහිලා බැලුවොත් ඔයාගේ traffic bars කොහොමද හැදිලා තියෙන්නේ? නිකන් හිතන්න. Do we buy all products being advertised on TV? මේ උදාහරණ පොඩ්ඩක් හිතන්න. අපි TV එක බලද්දි හරි YouTube එක බලද්දි හරි අපි හිතමු නාටකයක් බලනවා කියලා නාටකයක් බලද්දි ads යනවා ගොඩක් පොලිමට ads යනවා right ඔයා හිතන්න ඔය ad යන ඒ වලින් ඔයා 100ට එකක්වත් දේවල් buy කරනවද මම හිතන්නේ නැහැ ගොඩාක් ads යනවනේ එක විදිහ ads යන හැබැයි buy කරන අපි ඔළුවට යන එක තියෙනවා right ඒ කියන්නේ impression එකක් යනවා right මේක හැබැයි අපි කවදාකවත් buy කරන්නේ නැහැ we never buy it මම නම් ගොඩාක් වෙලාවට දැන් අපි සාමාන්‍ය ජීවිතයක් buy කරන්නේ නැහැ. ඉතින් ඒ විදියට හිතුවොත් දැන් ඔය TV එකේ ad වල වගේ තමයි. එතකොට මේ මොකක් හරි related keyword එකක් දාලා customer කෙනෙක් කිව්වම ඔයාගේ එක ඔන්න sponsor එකක් විදියට උඩින් පෙන්නනවා paid promotion එක. හැබැයි එයා ඒක click කරන්නේ නැහැ ගොඩක් වෙලාවට. දැන් click කරා කිව්වොත් ඔයාලට පෙන්නනවා කොළ පාටින් පෙන්නනවා click කරා කියලා. හැබැයි ඒක පල්ලෙහාට ගිහලා බැලුවොත් sell වෙන්නේ නැහැ. sold කියන්නේ sold එකට එන්නේ නැහැ. ඒ කියන්නේ chart තුනයිනේ තියෙන්නේ. impressions, views, sold. ඉතින් ඔය දිගට කෙලින්ම එක තීරෙන් බැලුවොත් right ඕගනික් තියෙනවා මේ ප්‍රොමෝටඩ් ඒවා තියෙනවා ඒක වලින් බැලුව පල්ලෙහාට ගියොත් ඔයාට හොයා ගන්නත් වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට කොළපාටි සෙල් වෙනවද කියලා සෙල් වෙන ප්‍රවණතාවය අඩුයි right එතකොට මෙහෙ වගේ TV එකේ ඇඩ් යනකොට අපි ගන්න නැති වගේ තමයි කස්ටමර් කෙනෙක් ඇවිල්ලා බලලා ඔයාගෙන් ගන්නේ නැහැ ඉතින් හිතන්න මේක මොකද්ද මේ grow වෙන්නේ ඔයා නොදැනුවත්වම grow වෙන්නේ traffic එකක් මොනවාද මේ promotion eBay love commission fee කියලා කිව්වොත් හරි eBay එක කැමති fee එක ගන්න මොකද eBay එක ඕකේ දේවල් introduce කරන්නේ ඒකනේ එතකොට ඒගොල්ලෝ item එක sell වුණාමත් 10% ගන්නවා එතකොට stores වලින් ගන්නවා so subscription අරන් ගන්නවා එතකොට insertion fee වලින් ගන්නවා ඒ වගේ තමයි මේකෙන් තියෙනවා right මේක up කරලා මෙච්චර visibility එකක් දෙනවා right මේකේ ප්‍රවණතාවය වැඩි කියලා sell වෙනවා ඒක හොඳ දෙයක් ඒක ප්‍රවණතාවය වැඩි වෙනවා නම් අට මේ impressions එනවා නම් very good ඒක ගොඩාක් වැදගත් අපේ store එකට හැබැයි මේක දිගින් දිගටම මේක කරනවා නම් ඔයාට ඇති වෙන්නේ if you continue with promotion for a long time ඔයාට ඇති වෙන්නේ you will gain impression but not organic sales ඔයාට මේක හැදෙන්නේ දැන් මේක විස්තර කරලා ගත්තොත් මේකේ තියෙන්නේ if you continue with promotion for long ඔයා දිගටම මේක කරනවා නම් ඇති වෙන්නේ promotion වලට සාපේක්ෂ වෙච්ච traffic එකක් දැන් ඒ වගේ දිගටම දැම්ම shows මම ගොඩක් දැකලා තියෙනවා 100ට 80කට 90ට වඩා තියෙන කොළපාට බාස් හැබැයි sell වෙන්නේ නැහැ ඉතින් හිතන්න ඒ වගේ මේකක් හැදලා වැඩක් නැහැ මේ impression හදිලා වැඩක් නැහැ වගේ sell වෙන්නේ නැත්තම් ඒකේ අනිත් පැත්ත උනා නම් impressions තියෙනවා sorry මේ organic traffic තියෙනවා 180කට එහා පැත්තේ sorry 180කට වගේ එතකොට 180ක් කියලා හිතමු එතකොට මේ promotion තියෙන 120යි අන්න තියෙනවා හොඳ ප්‍රාතරයක් එතකොට ඒ වගේ වලින් හැදෙන එක සේල් එක හරි ගොඩක් වටිනවා ඉදිරියට කෙනෙක්ට කරගෙන යන්න. මොකද ඕගනික් ට්‍රැෆික් හැදිලා තියෙන නිසා. ඉතින් ඕගනික් ට්‍රැෆික් හැදෙන්න ඔයාගේ එකේ තියෙන ඉම්ප්‍රෙෂන්ස් ගානෙන් ඔයාට සේල් වෙන ක්වොන්ටිටි එක වැඩි වෙනවා. නිකන් හිතන්න නිකන් බලන්න දැන් අපි හිතමු මේක බලන ප්‍රොමෝෂන් දාන්න නැති කෙනෙක් කියලා අඩුවෙන් දාන කෙනෙක් කියලා ප්‍රොමෝෂන් දාන්න නැති කවුරුත් නැහැ මමත් ප්‍රොමෝට් කරනවා. එතකොට ඒගොල්ලෝ ඇතුළට ගිහිල්ලා බැලුවොත් බලන්න high percentage of sales එන්නේ organic traffic වලින්. හැබැයි යාට constant sales ගොඩක් දුරට හදා ගන්න පුළුවන් වෙනවා. constant කියන්නේ එක දිගට නැති වුණත් දවස් දෙකකට සැරයක්, තුනකට සැරයක් එහෙම එනවා. ඉතින් එහෙම හැදෙන්නේ අර organic කියන දේ. ඒ කියන්නේ කෙනෙක් වාව හොයාගෙන ඉන්න නිසා. අර පෙන්නලත් හැදෙන ඒවා ඒතර සම්භාවිතාවේ 120කට අඩුවෙන් තියෙනවා නම් ගොඩක් ලේසි මේ promotion වලින් අපිට මේ effect එකක් ගන්න. effect කියන්නේ හොඳ දෙයක් කරගන්න. ඉතින් effect එක ගන්නවා කියන්නේ ඔය දැන් events එහෙම තියෙනකොට අනිවාර්යයෙන් මේක promotion දාන්න. දැන් Christmas එතකොට Valentine's එහෙම තියෙනකොට ඒ වගේ promotion දාන්න ඕන. මොකද customers ලා buyers ලා කොහොමද සල්ලි වියදම් කරන අවස්ථාවේ අපිට හම්බ වෙනවා පොඩි advantage එකක්. එයාට මේ item එක පෙන්නලා අපිට මේ දෙයක් කරගන්න. හැබැයි මේක daily කරන්න කිව්වොත් වෙන්නේ ඔයාගේ එකට එන්නේ නැහැ. කියන අර හැමදාම sale කඩේ වගේ තමයි. එතකොට ගන්නව කවුන කෙනෙක් දන්නවා right මේක ඊයේත් පෙන්නුවා අදත් පෙන්නුවා කියලා impressions දිනනවා විතරයි clicks එන්නේ නැහැ. ඉතින් අර promotion කියන දේ දීර්ඝ කාලීනව කරන්න එපා කියන එක තමයි මම මෙතන කියන්නේ. දීර්ඝ කාලීනව කරනවටත් එපා කියන එකටත් වඩා
අදාළ කරන items ටික පොඩ්ඩක් හොයාගන්න ප්‍රොමෝට් කරන්න ඕන මොනවද කියලා. දැන් මගේ tips and tricks කියන playlist එකේ තියෙනවා කරන්නේ කොහොමද කියලාත් එතකොට මේක දාගන්න ඕන කොහොමද මොන කාලෙටද දාගන්න ඕන ඒ ටික. ඉතින් ඒකෙන් ගන්න පුළුවන් වෙයි ගොඩාක් දේවල්. එතකොට ප්‍රොමෝට් කරන එකෙන් අපි බලාපොරොත්තු වෙන දේ තමයි අපි item එක ඉක්මනට sell කරගන්න එකනේ. right? එතකොට ඒක sell වෙන්නේ නැහැ කියන එක තැන තමයි ගොඩක් කට්ටිය ඉන්නේ. මමත් කියන්නේ ඒකයි. right? එතකොට ප්‍රොමෝට් වලින් traffic හැදිලා තිබ්බත් අර ඔයාට ගෙවන්න ඕන fee එකයි හැම එකම sell වුණත් fee එකයි ඔක්කොම ටික ගියාට පස්සේ ඔයාට ඉතුරු වෙන්නේ බොහොම සුළු ගාණක්. ඒක 130ක් තියනවද කියලා මුලින්ම හිතන්න. ඉතින් හිතන්න මේ ඔක්කොම එක තැනකටනේ එන්නේ. item එකෙන් හොඳ profit එකක් තියන්න ඕන 130ක් minimum. එතකොට traffic හැදෙන්න ඕන. එතකොට organic traffic එන්න ඕන. මේ හැමදේම කරොත් විතරයි ඔයාට long term එක කරන්න පුළුවන් වෙන්නේ. දැන් ගොඩාක් කට්ටිය කරන්නේ right sales වෙනවා කියලා පෙන්නන කරන්නේ promote කරන්න කියනවා. ඉක්මනට ප්‍රොමෝට් කරලා දාන්න කියනවා. එහෙම නෙමෙයි ප්‍රොමෝට් කරන්න නැතුව කරන්න items ඕන තරම් තියෙනවනේ. මම හැම වෙලෙම කියන්නේ ඒකයි. මගේ playlist එකේ තියෙනවා items try කියලා playlist එක. ඒකේ තියෙන ඕන තරම් item. ඒතකොට group එකේ තියෙනවා epal hub group එකේ #epal research කියලා search කරොත් ඒ similar items එනවා. ගොඩක් sell කරන්න පුළුවන්. ඉතින් මේ හැමදේම තියෙනවා. දැන් අර මම ගොඩක් වීඩියෝ වල කියනවා වගේ අපි පිටිපස්සට ගිහිල්ලා ගත්තොත් කොහේවත් කවුරුත් ආය item search මේ share කරගත්තේ නැහැ. කවුරුත් කරන්නේ නැහැ. මොකද ගොඩක් කට්ටිය කරේ SD card ඔය pen drivers විතරයි. ඉතින් මම openly ඔක්කොම share කරා මෙහෙම කියලා. ඉතින් ඒ වලින් ගන්න තියෙන ideas ගොඩක් ගන්න. ඒ වලින් sell කරන කට්ටිය ඉන්නවා. ඒවා අරගෙන ඔයා දාගන්න කොහොමද කියලා. එතකොට ඒ items වලින් promote කරන්න පුළුවන් දේවල් තියෙනවා. promote කරද්දී කරන්න තියෙන හොඳම දේ තමයි high end item එකක් කරන් promote කරොත් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන්. පොඩි ටිප් එකක් දෙනවා ප්‍රොමෝෂන් ගැන තව වීඩියෝ එකක් කරන්න. high end item වලින් ගත්තොත් බලන්න මොකද capacity එක තියෙනවා ඔයාට profit එක ලොකුයි. right? එතකොට ඒකෙදි පුළුවන් වෙනවා ඔයාට මේක දරා ගන්න පුළුවන්. එතකොට ඒ ප්‍රොමෝෂන් එක දීර්ඝ කාලව ගියා කියලා ඔයාට ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද item දෙක තුනයි නේ අපි high end අපි item 100ක් ගත්තොත් high end සාමාන්‍යයෙන් 20ක් වගේ තමයි තියෙන්න ඕන. high end ම තිබ්බොත් ඔයාට දරා ගන්නත් බෑ. PayPal එක ලිමිට් වෙන්න පුළුවන්. මේ හැම පැත්තම හිතන්න. හරිද? එතකොට මේ ප්‍රොමෝෂන්ස් වලින් ඔයාට තියෙන effectiveness එක ගන්න නම් ඔය මම කිව්ව කාරණා ටික පොඩ්ඩක් හිතලා බලලා කරන්න. එතකොට පුළුවන් වෙයි ලොකු තැනකට යන්න. එතකොට කලින් කිව්වා වගේ you will gain impressions but not organic sales. organic sales තමයි බලන්න ඕන. organic sales වලට මෙතන organic impressions, organic views. අන්න ඒ තුන හරියට organic කියන එකට ගියොත් පුළුවන් වෙයි හැමදේම මේකදී හදා ගන්න. ඉතින් organic views පුළුවන් තරම් USA වලින් වෙන ගොඩක් හොඳයි. ඉතින් ඒව කරන විදි තියෙනවා කරන කියන්නේ ඔය යාළුවෙක්ට කතා කරලා ඒගොල්ලන්ට කියලා කරන්න පුළුවන්. හැබැයි යවන විදිත් තියෙනවා. ඒවට links යවන්න නැතුව search කරලා කරන්න කියන්න. මොකද එක රටක impressions වැඩි වෙනවා කියන්නේ ගොඩක් හොඳ දෙයක්. ඉතින් ඒ වලින් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මම try කරන methods තියෙනවා. මම share කරගෙන තියෙන methods තියෙනවා. ඒ හැම එකකින්ම organic කියන තැනට වැඩිපුර එන්න පුළුවන් නම් ගොඩක් ලේසි. එතකොට පුළුවන් වෙනවා ඔයාට ගොඩක් දුර මේක කරගෙන යන්න. use promotions wisely. අන්තිමටම කියන්න තියෙන්නේ ඒකයි. think wisely වගේම promotion දීලා තියෙන හොඳ දෙයකට ඒක හරියට use කරනවා නම් හොඳට මේකින් කරන්න පුළුවන්. ඉතින් percentage එකක් විදිහට 120 promotion 80ක් organic traffic තියාගන්න. ඊට වඩා වැඩි වෙනවා නම් අනිත් පැත්ත ගොඩක් කටික අනිත් පැත්ත තියෙන්නේ 80ක් promotion 120යි තියෙන්නේ organic. ඉතින් ඒ stores වල තමයි ප්‍රශ්නත් ගොඩක් වැඩි. ඉතින් ඔය ගොඩක් කට්ටිය ෂෙයා කරනවානේ මෙච්චර කරා අච්චර කරා කියලා. ඉතින් ඒවල ඇතුළාන්තයට ගිහිල්ලා බැලුවොත් තියෙන්නේ ඔන්න ඔය කාරණා. එතකොට අපි හිතමු profit margin එක 120 10% වගේ තියෙනවා. ඊට පස්සේ සල්ලි ගද්දී අපි දන්නවා අපිට අඩුවෙන් හම්බ වෙන්නේ. එතකොට exchange එකේදී exchange fluctuation එකේදී ඊටත් වඩා අඩු වෙන සමහරවිට 100%ක්වත් ලාභයක් නැහැ. ඉතින් හැම දෙයක් දිහාම wisely හිතන්න, promotion උත් wisely කරන්න. එතකොට පුළුවන් වෙයි Tamanට කොච්චර දුරකට මේක කරන්න පුළුවන්ද කියන එකයි මේකෙන් ගන්න පුළුවන් advantage එක ගැන හිතන්න. ඉතින් disadvantage එක නෙමෙයි advantage එක. advantage එකෙන් පුළුවන් ඔයාට පුළුවන් වෙයි ඔයාගේ store එක වර්ධනය කරගන්න. ඊට අමතරව individual කෙනෙක් විදිහට ඔයාටත් වර්ධනය වෙන්න පුළුවන්. ඉතින් මේ eBay විතරක් නෙමෙයි මේ සාමාන්‍ය promotion එකක් කරද්දිත් ඒක ගැන හිතන්න. මම TV ad එකක් ගැන කිව්වෙත් ඒකයි. ඒකෙන් පුළුවන් වෙන්නේ නැති හොඳ උදාහරණයක් ඔලුවට දාගන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් හැම වෙලෙම මේ පැල් එකේ try කරන්නේ educate කරන්න knowledge එක grow කරන්න. ඒක තමයි මූලිකත්වය වෙන්නේ. sales කියන දේ මම දාලා තියෙන අන්තිමට දාන්නේයි sales automatically හැදෙන නිසා. අපි මුල් ටික හදාගත්තොත් sales කියන දේ පොඩි වචනයක් විතරක් පමණයි ඒක හැදෙනවා. ගොඩක් කට්ටිය අත්දකින්නවා මම හිතන්නේ channel එකත් එක්ක ඉන්නකොට. එතකොට
මගේ channel එක විතර නෙමෙයි තව channels ගොඩක් තියෙනවා. ඒ වලින් උත්ගැනුම ගන්න අරගෙන share කරන්න කියන ඔයාගේ knowledge එක ඔයා ඇතුලේ share කරගෙන හරි පාත් එක ඔයා තීරණය කරලා හදාගන්න. Right එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක තියෙන email hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකකින්ම දැනුම වර්ධනය කරගෙන ඉදිරියට යන අඩිතාලම තමයි සකස් කරන්නේ. ඉතින් ඒක හදාගෙන ඉදිරියටම යන්න grow වෙන්න ඔබට ජය ජය in all the very best. Bring model Sri Lanka. Happy selling.